ප්‍රීමියර් එක සවුන්ඩ් එක ස්ටීරියෝ වෙලා ප්ලේ වෙන්නේ එක පැත්තකින් නම් ඒකට හේතුව මෙන්න මේක. හේතුව තමයි පොඩ්ඩක් ප්ලේ කරාට පස්සේ ඔයා බලන්න ඕන ගියාම ඔයාලට පේනවා මේකේ එක පැත්තයි ප්ලේ වෙන්නේ. හරිද? එතකොට ඔයා කරන් තියෙන්නේ කීබෝඩ් එකේ shift එකයි 6යි ඔබන්න. shift එකයි 6යි ඔබන්න. එතකොට ඔයාගේ ට්‍රැක් මික්සර් පැනල් එක ඕපන් වෙනවා. ඒකේ මෙන්න මේක. හරිද? මෙතන 100 100 මොකක් හරි අගයක් තියෙනවා. අන්න ඔය වගේ බිංදුවක් කරන්න. හරිද? මෙතන බිංදුවක් කරන්න. හරිද? බිංදුවක් කරාම ප්ලේ කරලා බලන්න. එතකොට ඔයාගේ සවුන්ඩ් එක දෙපැත්තටම ඇහෙනවා. හරිද? බිංදුවක් කරලා තිබ්බේ නැත්තම් වෙන්නේ දැන් හිතන්න ඔය තිබ්බේ 100 කියලා. 100 නම් ඔයා බලන්න ප්ලේ වෙද්දි මෙන්න මෙතන එක පැත්තයි ඇහෙන්නේ. ඒ කියන්නේ දකුණු පැත්තේ කනෙන් විතරයි ඕක ඇහෙන්නේ. ඕක මයිනස් වෙලා තිබ්බොත් වම් පැත්තෙන් තමයි ඇහෙන්නේ. ට්‍රයි කරලා බලන්න දෙපැත්තටම ඇහෙයි. ඔන්න ඔක තමයි ප්‍රීමියර් Pro එකේ තියෙන තවත් සවුන්ඩ් ප්‍රශ්නවල විසඳුම. තව ඔඩියෝ ප්‍රශ්නයක් තියෙනවා. ඒක ඊළඟ කියලා දෙන්නම්.